Hello everyone, welcome back to my YouTube channel. ඉතින් කොහොමද ඔයාලට මම හිතනවා ඔයාලා හැමෝම හොඳින් නැති කියලා. ඉතින් අද අරන් ආවෙත් ඔයාලා ආස් විදිහේ වීඩියෝ එකක්. අගෝස්තු මාසේ කියන්නේ මගේ බර්ත්ඩේ එක තියෙන මාසෙ. ඉතින් මට අනිත් හැම මාසෙකටම වැඩිය අගෝස්තු මාසේ ගොඩාක් වැදගත් සහ මම ගොඩාක් කැමති මාසයක් තමයි අගෝස්තු මාසේ කියන්නේ. ඉතින් ඒක හැමෝටම ඒ වගේනේ. ඉතින් ඒ නිසා මේ මාසෙට හම්බෙන ඕනම දෙයක් මගේ බර්ත්ඩේ gift එකක් විදිහට හිතලා මං හිතුවා ඒක ඔක්කොම එකතු කළා. ඒ ඔක්කොම gift එකතු කළා වලට වීඩියෝ එකක් අරන් එන්න ගිය පාර වගේ. පාරත් එහෙම වීඩියෝ එකක් කරපු නිසා මට හිතුණා ඒක මේ පාරත් කරන්න ඕනි කියලා. ඉතින් මේ පාර එන්නේ මගේ 23 වෙනි බර්ත්ඩේ එක. මම දන්නේ නැහැ මොනවා වෙයිද මේ වීඩියෝ එකේ ඉස්සරහට දාමු මොනවා එකතු වෙයිද කියලා. මොකද අද අගෝස්තු 10 වෙනිදා මේ වීඩියෝ එකේ අද දවසේ මම පෙන්නන්නේ මට අගෝස්තු 10 වෙනිදා වෙනකන් හම්බෙච්ච දේවල් ටික. ඒතුළු දේවල් ඒ දවස්වල මම ෆිල්ම් කරලා මේ වීඩියෝ එකට ඇඩ් කරන්න. පියාමු මොනවාද මට දැනට හම්බෙලා තියෙන කියලා බලලා ඉන්න. ඉතින් මුලින්ම කියන්න ඕනේ පෙරහැර තිබ්බනේ. පෙරහැර තිබ්බට පස්සේ මෙන්න මේක තමයි මම අම්මට කියලා ගත්ත ෆස්ට් gift එක කියලා තමයි මම හිතන්නේ. එතනම ඉතින් අපි හැමෝම ආසයිනේ මේ විදිහේ දේවල් වලට. මේක ලයිට් පත් වෙනවා. මේක සමහරට ඔයාලා දකින්නත් ඇති මේ මම Instagram එකේ story එකක් දැම්මා. ඉතින් ඔක තමයි පළවෙනි gift එක. ගොඩක් විස්තර කරගෙන ඉන්නේ නැහැ. ඉතින් දැක්කම පේනවනේ. මට හම්බුණා pre birthday තවත් මම ආස විදිහේ gift එකක්. ඒක වල තියෙනවා මල්ලි. මල්ලි මට ඒවල තියෙනවා මෙන්න මේ ටික. මට හිතාගන්න බෑ මේ ටික කොහොම සිලෙක්ට් කරාද කියලා. මෙච්චර හොඳ සිලෙක්ෂන් එකක් යට තියෙනවා කියලා නම් මම දැනන් හිටියේ නෑ. මේ තියෙන්නේ යාමට නෙක්ලස් එකක් කියලා තියෙනවා. මට ගිය පාරත් මම නෙක්ලස් එකක් ගත්තා මගේ බර්ත්ඩේ එකට වල මතක ඇති. ඉතින් මේ පාරත් මට හම්බුණා ලස්සන නෙක්ලස් එකක්. වගේම යාමට ලස්සන ඊරින් සෙට් එකක් කියලා තියෙනවා. තව එයාට ඉතින් ගන්න තේරෙන්නේ නැහැනේ. මට මෙන්න මේ රින්ග්ස් සෙට් එකක් එවලා තියෙනවා. ටඩා! මේ ගිෆ්ට්ස් ටික මට මල්ලිගෙන් තමයි හම්බුනේ. එයා තව ගොඩක් දේවල් එවලා දෙනවා. මම මෙතනින් ෆොටෝ එක දාන්න. එතකොට බලන්න. මම පෙන්නන්න බෑ. ඔයාලා මේ වීඩියෝ එක බලද්දි කොහොමද ඒ ඔක්කොම ඉවරයි. ඒ නිසා මේ තමයි මම මෙතනින් ෆොටෝ එක දාන්නේ. අපේ මල්ලි මට දුර බැහැර ඉඳලා එපු මේ ගිෆ්ට්ස් ටිකට මම මාර ආසයි. අනේ මට හිතාගන්න බෑ කොහොමද මේක සිලෙක්ට් කරේ කියලාවත්. මේක මාර ලස්සනයි. මට මේ විදිහේ නෙක්ලස් එකක් නම් තිබිලාම නෑ. ඉතින් thank you මල්ලි. ඊළඟට මේ තියෙන තවත් එකක්. දැන් ඉතින් මට ඉස්සරහට ඉස්කෝලේ එහෙම ඉස්කෝලේට යන්න තියෙනවනේ ඉතින් ඉන්ටර්න්ෂිප් එකට. ඒ නිසා අපේ අම්මා අප්පච්චි මට අරන් දුන්නා. ටඩා! ඉතින් ලස්සන හීල්ස් එකක් ගත්තා. මට බ්‍රවුන් කලර් එකකින් දෙකක් නැහැ බ්ලැක් කලර් එකකින් තමයි දෙකක් තියෙන්නේ. මං ඉතින් ටිකක් උස නිසා ගොඩක් උසට ගත්තේ නැහැ. ටිකක් උස ගොඩක් උස නැහැ. ඉතින් මේකත් ගත්තා. මේක නම් ෂූ කින්ඩම් එකෙන් තමයි ගත්තේ. ඉතින් ඔයාලා දන්නවා මම ස්කින් කෙයාර් යූස් කරන්නේ Vivia brand එකේ ඒවා. ඉතින් මං මොන දේ වුණත් night time the morning ද ඔක්කොම Vivia එකෙන් යූස් කරන්නේ. ඉතින් මට මේ පාර මගේ බර්ත්ඩේ මාසෙම Vivia එකෙන් ඉමෙතම හේමාස් e-store එකකින් ඒව ප්‍රොමෝෂන් එකට පොඩි බොක්ස් එකක් මේ ස්කින් කෙයාර් බොක්ස් එකක්. ඒකත් මේ මාසේ වුණ නිසා ඒකත් මගේ බර්ත්ඩේ gift එකක් තමයි. වීඩියෝ එකට ඉතින් මම කලින් මේක අන්බොක්ස් කරා. මේක ඇතුලේ තියෙන්නේ හේමාස් එකෙන් ඒවට Vivia products. ඉතින් මට deep cleanse එකයි serum එකයි සෙවන තියෙනවා. අන්ඩයි ජෙල් එක මේක බොක්ස් එකක තියෙන්නේ. මේක මම දැන් යූස් කරන නිසා බොක්ස් එකෙන් අයින් කළා. මම මේකට දැම්ම වීඩියෝ එකට. ඉතින් ඔය තමයි අනිත් gift එක. ඉතින් මේ ට්‍රීට් එක හම්බුනේ මට මල්ලිගෙන්. බිසි වුණ නිසා මට වීඩියෝ එක ටිකක් කරන්න බැරි වුණා. ඉතින් ඒ නිසා මම මේ තියෙන පොඩි තව චුට්ටක් තියෙනවා මෙතන ඒක පෙන්නන්න. මෙන්න මේ ක්ලිප් එක මට ඉතින් හම්බෙන ඕන පොඩි දෙයක්කට මම හරි කැමතියි. ක්ලිප් එක එතකොට සාහරි පින් එකක් තියෙනවා. ඒකත් ලස්සන අනේ මේක හොඳට පේන්නේ නැහැ. මේක නම් ඉතින් ගොඩක් අය දැකලා ඇති මේ සාරි පින් එක නම්. මේ හීල් එකක් ගත්තා. මොකද මේක මම ආස ටයිප් එකක්. මේක නම් වල පේනවා ඇති. දැනටපත් මම දාලා තියෙන නිසා ටිකක් මේ හොඳ මේ වෙලා තියෙන්නේ. අපි ගත්තේ මේ මාසේ. මේ මාසේ කියන්නේ දැන් අරගෙන සතියක් විතර වෙන්නේ. නෑ මේ හීල් එක. ඊට පස්සේ හෑන්ඩ් බෑග් එකක් ටඩා. මගේ ඉතින් ඔයාලට සමහර වෙලාවට එක එක දේවල් දැක්කම තේරෙන්නේ නැති. ඔක්කොම තියෙන්නේ කළු පාටින් නිසා මම කැමතිම පාට එක කියලා තේරෙනවා. තේරෙන්න ඕනේ. ඉතින් ඔන්න කළු පාටින් ගත්තා. ගත්තේ නැහැ. මේක නම් ඇත්තට මම සිලෙක්ට් කරේවත් නෙමෙයි ස්ටිකර්ස් දෙක. හීල්ස් දෙක නම් මම තමයි සිලෙක්ට් කරේ. මේක නම් අම්ම තමයි ගෙනත් තිබ්බේ. මම නම් මේ නෙමෙයි සිලෙක්ට් කරේ. මට ඒක ලස්සනයි. මේ තියෙන මම යූස් කරන ආසවෙන් බලන් හිටපු ඔලිව් අර කන්ඩිෂනර් වගේ එකයි මගේ රෝෂන් ක්‍රීම් එකයි. මේ මගේ බර්ත්ඩේ කේක් එකයි ෆ්ලවර් බන්ච් එකයි. ඊයේ තමයි මගේ බර්ත්ඩේ එක තිබ්බේ. දැන් බලමු මට ඊයේ මොනවාද හම්බුනේ කියලා. මුලින්ම තියෙනවා මේක දැක්කම නොදන්න කෙනෙක් නැහැනේ. මම මේක ෆුල් පෙන්නන්නේ නැහැ. මොකද ඒකට වැඩක් නැහැනේ.
මම මේකේ කලර් එක පෙන්නන්නම්කෝ. මෙන්න මේක තමයි කලර් එක. මේක ඩ්‍රෙස් එකක්. මේක මාර ලස්සනයි. මම මේ විදිහේ ඩ්‍රෙස් එකක් මට මේ හම්බුනාමයි මේකෙන් පොලිමිට් එකෙන්. ඒක මාර ලස්සනයි. ඉතින් ඉස්සරහදී අප්ලෝඩ් කරන වීඩියෝස් වලින් වලට ඉතින් ඇඳුම් බලා ගන්න පුළුවන්. ඒ නිසා මම ඒක වැඩි පෙන්නන්නේ නැහැ. ඊළඟට මේක නම් දැක්කම ඉතින් මතක් වෙන්න ඕන ඔයාලා මගේ බර්ත්ඩේ දවසේ වීඩියෝ එක බලුවා නම් මම සෑහෙන කාලෙකින් තමයි වොච් එකක් ගත්තේ. මගේ වොච් එක දැකලා ඇති ඔයාලා normal smart watch එකක් තමයි මම සෑහෙන කාලෙ ඉඳලා යූස් කර හිටියේ. ඉතින් මම සිටිසන් එකේ වොච් එකක් තමයි ගත්තේ. මට මේ විදිහක් ගන්න මාර ආසාවක් තිබුණා. ඉතින් එහෙන් තමයි ඒක ගත්තේ. මේ තියෙන වොච් එක මම මාර ආසයි මේ එමරල්ඩ් ග්‍රීන් කියන කලර් එකට. ඉතින් ඒ හින්දා ඒ කලර් එක තියෙන වොච් එකක් තමයි ගත්තේ. ඒක හරි charm කියලා මම හිතනවා. මොකද මම ඔය ගොඩාක් කැලිබෙල වලට කැමති නැති නිසා ඔන්න ඒක ගත්තා මම. මම මගේ බොඩි මිස් කලෙක්ෂන් එකට අලුත් බොඩි මිස් එකක් ගත්තා. ඉතින් ඔයාලා බර්ත්ඩේ එක දවසේ වීඩියෝ එක බලුවා නම් ඉතින් මේ දන්නවනේ කොහෙන්ද ගත්තේ කියලා. ඉතින් ඔයාලා ගෙස් කරන්න බලන්න මම මොකක්ද මේ පාර ගන්න නැත්තේ කියලා. මම ළඟ තියෙන ඒවත් ඔයාලා දන්නවා. මගේ වීඩියෝස් බලලා තියෙනවා නම් මම මේ පාර ගත්තේ වෝටර් ලිලි එක. මට ඒක තමයි මාරම සුවඳට දැනුනේ. මම ළඟ තියෙනවට පස්සේ මම ඇත්තටම ගියේ තව ෆස්ට් ලව් එකක් ගන්න. හැබැයි ෆස්ට් ලව් එක තිබුණේ නැහැ කිව්වල වෙලා නිසා මම තමයි මේක try කරාම එතකොට මට දැන් තේරෙනවා ලව් එසන්ස් එකේ බොඩි මිස්ට් පස්වෙනි එක තමයි මේ. ඉතින් ඔක්කොම try කරලා බලන්න තමයි මම ආසාවෙන් ඉන්නේ ඒකේ තියෙන. හැබැයි මට ජස්මින් එක නම් සෙට් වුණේ නැහැ. ඉතින් ඒ නිසා මම මේක තමයි ගත්තේ. ෆිට එක මොකද්ද කියලා පෙන්නන්න. හැමදාමත් වගේ ගිය පාරත් නංගි මට gift එකක් කියලා තිබ්බා. ඉතින් මේ පාරත් gift එකක් දුන්නා. බලමු මොනවද තියෙන්නේ කියලා මේ gift එකේ. සෙන්ටෙලා එකේ ෂීට් මාස්ක් එකක් තියෙනවා. මම සෙන්ටෙලා එකේ නම් මොනවත්ම යූස් කරලා නැහැ. ඉතින් මේක දාලා බලන්න පුළුවන්. පස්සේ තියෙනවා පොඩි box එකක්. පස්සේ තියෙනවා ආයෙත් මේවා. ඒක ඔක්කොම මේකෙන් දාන්න. හાર્ට් එකක් කරලා තියෙනවා. ඇතුලේ බෝ එකක් තියෙනවා. ඊට පස්සේ late birthday gifts කියලා නෝට් එකක් තියෙනවා. happy birthday කියලා. මෙන්න තියෙනවා gifts ටික. හරිද? මට අගට කරලා පෙන්නනවා. glossy lip melts. glossy lip melts කියලා එකක් තියෙනවා. මොකක්ද දන්නේ නැහැ. ඊට තියෙනවා key tag එකක් අනේ. හරිම cute. key tag එකක් තියෙනවා. ඊපස්සේ ඒක දැක්කම යනවා මාව ඉස්කෝලේ කාලේට. star cup දෙකක් තියෙනවා. තව beads වලින් ලස්සන beads වලින් හදපු ලස්සන මේ necklace එකක් තියෙනවා. ඊපස්සේ pocket mirror එකක් තියෙනවා. අපි ටග ටගල පෙන්නන්නේ වීඩියෝ එක දික් වෙයි කියලා. මේ හරිම ෂෝක්. හයි කොම්බෙක් එක්ක තියෙන pocket mirror එකක්. මේක නම් හොඳයි දැන් මට ඉස්කෝලේ අරන් යන්න පුළුවන්. ඊපස්සේ තියෙන ස්ටිකර්ස්. මට පුළුවන් මේක ජර්නල් එකේ අලවන්න. ස්ටිකර්ස් තියෙනවා ගොඩාක්. ඒක ඊළඟට අනේ මේක ඇතුලේ hearts අරන් මොනවා තියෙනවා. හයි ඔන්න තවත් gift එකක් තියෙනවා. ඉතින් ඔයාට gift හම්බෙන්නේ නැත්තම් ඔයා හරි සල්ලි තියලා ගන්න වෙන කරන්න දෙයක් නැහැ. මේ එහෙම නෑ මට gift හම්බෙන්නේ. හැබැයි මේක මම ගන්න ආසාවෙන් හිටපු එකක්. හිතලා තමයි දැන් B classy කියලා page එකක් තියෙනවා Instagram, Facebook, TikTok මේ තුනේම මම ඒකෙන් order කරා necklace එකක්. බලමු. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති accessories මේ page එකෙන් දාන්න. මේක ලස්සන collection එකක් තියෙනවා. මේ දවස්වල sale එකකුත් තියෙනවා. sale එකේ තිබ්බ items නම් මට set වුණේ නැහැ. මේ නිසා තමයි මම මේක දැම්මේ. thank you card එක life made classic. මේක තමයි necklace එක. මට මේ pendant එක මේ necklace එකට දාන්න plan නිසා ඉතින් මම ඒක ගත්තා. මේක තමයි pendant එක. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට ආස වෙන්නේ නැති කියලා. මොකද ගොඩාක් අය ආසයි නේ unboxing videos වලට. එහෙනම් මේ තමයි මගේ birthday gifts ටික. ඉතින් මම මේ වීඩියෝ එකට කියන්න කැමතියි. thank you so much. මට wishes එකක් හැමෝටම මාව දන්න නොදන්න YouTube එකේ මගේ videos බලපු අය පවා මට wish කරලා තිබුණා. ඉතින් thank you so much. එහෙනම් අලුත් වීඩියෝ එකකින් මට හම්බ වෙමු. මේ දවස්වල ඇත්තටම ටිකක් busy schedule එකක් තමයි තියෙන්නේ. ඒ නිසා හරි අමාරුයි videos කරන්න. මම මාසයක්ම videos දාලා නැහැ. මම birthday video එකෙන් පස්සේ මම මේක upload කරන්නේ. මේකත් මම හිතන්නේ upload කරද්දි සැප්තැම්බර් මාසෙ විතර වෙයි. මොකද birthday vlog එකකින් සලාම් වෙන්නේ. එහෙනම්
අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. thank you මේ වීඩියෝ එක තියෙන එක බලුවා නම් එහෙනම් channel එක subscribe කරන්න. bye bye.